බුදු සසුනට මෙලක් දිවට දිවැස්සෙලා වැඩ ඉන්නේ. මැණික් ගඟට එහි කන්දට රුහුණු රටට බලවන්නේ. සැකක් නොමැත ඔබ තෙද බල තව තව රට පැතිරෙන්නේ. අදත් අපගේ පුද අසුනට මයුරා පිට නැග එන්නේ. හෙළයත් සම්බුද්ධ දීපයත් ආරක්ෂා කරන ශිව පාර්වතී පුත්‍ර දේව සේනාධිපතීන් වහන්සේ කතරගම පුරවරයට අධිග්‍රහිත කතරගම දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ. තේජස බල විකුම් පපා රුකුණෙටි බිඳ හැරලා.